අහිබෝවන් ඔයගොල්ලෝ සියලු දෙනාටම ලුණු දෙහි කුකින් channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මොනවද මේ හදලා තියෙන්නේ? තෝසේ. ඔයගොල්ලෝ හිතනවා ඇති මේ තෝසේ හදන්න තමයි අද කියලා දෙන්නේ කියලා. නෑ. මේක නිකම්ම තෝසේ නෙවෙයි. අද අපි නිතර ගෙදර පාවිච්චි කරන විශේෂ හමුද්‍රව්‍යයක් යොදාගෙන නමුත් අපි කවදාවත් සමහර විට කාලා නැති තෝස් එකක් තමයි මේ අද කණ්ඩ හදාගන්න ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. මොනවෙන්ද මේක හදන්නේ? අපි කවුරුත් කැමති පරිප්පු වලින්. අපි පරිප්පු කන්නේ එක්ක මිරිසට උයලා, එක්ක තෙලට හදලා, එක්ක කිරට හදලා, ඒ වගේ විදිහකටනේ. නමුත් මම මේ කියලා දෙන විදිහට පරිප්පු වලින් මේ තෝස් එක හදලා බලන්නකෝ. ඕගොල්ලන්ට වෙනසක් තියෙයි. ඉතින් හොයාගන්න අමාරුත් නෑ, කඩෙන් ගන්න අමාරුත් නෑ. අපි නිතරම ගෙදරට ගේනවා පරිප්පු. ඉතින් මේකට ඕනේ කරන්නේ මොනවද කියලා බලන්න අපි යමු. පරිප්පු තෝස් එක හදාගන්න අපිට ඕන වෙන්නේ අමුද්‍රව්‍ය 3යි. පරිප්පු කෝප්ප එකමාරක් අරන් තියනවා මම. සුදු හල් කෝප්ප එකක් අරන් තියනවා. ඊස්ට් අරන් තියනවා මම. මේ සැහැඳි භාගයක්. මම මුලින්ම කරන්නේ මේ පරිප්පු කෝප්ප එකමාරක් මේ සුදු සහල් කැකුළු සහල් කෝප්ප එකත් දියේ දාගන්නවා. කියන්නේ පෙඟෙන්න දාගන්නවා. පැය එකමාරක් විතර අපි ඒක පෙඟෙන්න තියාගන්න ඕනේ. බලමු එක අපි පෙඟෙන්න දාගන්නේ කොහොමද කියලා. අපේ පරිප්පු එකයි හාල් එකයි පෙඟෙනකම් මම එතකම් මේ අපේ මේ ඊස්ට් මේ සැහැඳි භාගේ මේ විදිහට මද රස්නේ වතුර මේ සැහැඳි දෙහයකට දාගන්නවා මේ විදිහට. ඒකට මම සීනි තේ හැන්දක් විතර එකතු කරගන්නවා. එකතු කරගෙන මේ මිශ්‍රණය පොඩ්ඩක් පිපෙනකන් අපි හැමම තියාගන්නවා. මේක අපේ බ්ලෙන්ඩ් කරන පරිප්පු සහ හාල් මිශ්‍රණයට එකතු කරගන්නවා අපි පිපුම් කාරකයක් විදිහට. මේ තියෙන්නේ අපි පැයකමාරක් දිය දාගෙන තියාගත්තු පොඟවගත්තු පරිප්පු කෝප්ප එකමාරයි සුදු කැකුළු සහල් කෝප්ප එකයි. දැන් මේක අපි වතුර පෙරාගෙන බ්ලෙන්ඩ් කප් එකකට දාලා වෙන වෙනම බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්තු පරිප්පු එක මේ ඔක්කොම මිශ්‍රණයක් වෙලා තියෙනවා. මම මේ විදිහට භාජනයකට එකතු කරගන්නවා. අපි ඊළඟට අපේ සුදු කැකුළු හාල් එක බ්ලෙන්ඩ් කරගමු. මේ තියෙන අපි බ්ලෙන්ඩ් කරගත්තු සුදු හාල් එක මේකත් අපි අපේ අනිත් මිශ්‍රණයට එකතු කරගමු දැන්. දැන් මේ දෙකම මේ හොඳට මෙහෙම මේ විදිහට කලවම් කරගන්නවා. ඒ කලවම් කරගන්න අතරෙම අපි අපේ ඊස්ට් මිශ්‍රණයත් මේකට මේ විදිහට එකතු කරගන්නවා. තව මම මේකට අපේ රස අණුව ලුණු එකතු කරගන්නවා. මේක ලුණු ප්‍රමාණයක් කියන්න බෑ. ඔයගොල්ලන්ගේ රස අණුව ඔයගොල්ලෝ එකතු කරගන්න. ඔයගොල්ලන්ට ඇති කියලා හිතන ප්‍රමාණය ඕන රස බලලාම එකතු කරගන්න. දැන් මේ සියල්ල හොඳට කලවම් කරලා අපි පැය දෙකක් වහලා තියෙනවා මේක පිපෙනකම්. ඊට පස්සේ තමයි අපි අපේ තෝස් එක හදන්නේ. ඔයගොල්ලන්ට ගොඩක් පිපෙන්න අවශ්‍ය නැත්නම් මේ විදිහටමත් හදා ගන්න පුළුවන්. නමුත් අර හොඳට පිපිලා එන තෝස් එක හොඳ නිසා රස නිසා ඉතින් අපිට පිපුණාම තමයි මේක හදාගන්නේ මම නම්. මේ තියෙන අපේ මිශ්‍රණය පැය දෙකකට විතර පස්සේ මේ බලන්න හොඳට පිපිලා තියෙනවා. ඉතින් අපි මේ මිශ්‍රණය මේ විදිහට හොඳට පිපිලා තියෙන මේ අපේ මිශ්‍රණය මේ විදිහට හොඳට කලවම් කරගෙන අපි දැන් තෝස් ටිකක් හදලා බලමු. මේ විදිහට පෑන් එකක් ලිපේ තියාගෙන අපි මේකට තෙල් චුට්ටක් ගා ගන්නවා. පෑන් එක රත් වෙනකොට අපේ තෝස් එක හදාගන්න යන්නේ දැන් අපි. අපේ පෑන් එක දැන් රත් වෙලා තෝස් මිශ්‍රණය අරගෙන මේ විදිහට මේකට දා ගන්නවා. මේ විදිහට තෝස් එක දෙපැත්තම දාගන්න.
දැන් අපේ ටෝස් එක හරි අපි මේක බා ගන්නවා. අපි මේ විදිහට තව එකක් හදාගමු. කීරට මිරිසට උයලා කන අපිට පරිප්පු මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඕගොල්ලොත් මේක හදන්න බලන්න. හැමදාම කන පරිප්පුවට ඔයගලන්ට වෙනස් රසයක් මේකෙන් ගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේක හදලා බලන්න, කාලා බලන්න. මේක හොඳයි නම් අපිට කමෙන්ට් කරන්න. අපේ තව හොඳ වීඩියෝස් ඔයගලන්ට බලන්න ඕනි කියලා හිතනවනම් අපි හොඳයි අපේ වීඩියෝස් හොඳයි කියලා හිතනවනම් ඔයගොල්ලෝ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.